අපි අද කතා කරන්න යන්නේ ලෝගෝ එකක් කොහොමද මේ හදන්නේ කියලා. අපි ඒකට පාවිච්චි කරනවා CorelDraw software එක. මම දැන් CorelDraw මෙතනින් ඕපන් කරගන්නවා. හරි. දැන් අපි මෙතනින් new file එකක් තෝරගන්නවා. මේක මම මේකේ A4 විදිහට දෙනවා. ඊළෝකේ කරගන්නවා. හරි. ඉස්සෙල්ලාම අපිට ලෝගෝ එකේ ඕන නම මෙතන ටයිප් කරගන්නවා. අපි ගහමු hotel flower කියලා. ඊපස්සේ මෙන්න මේ විදිහට මේ දෙක වෙනම පැත්තකට ගන්නවා. ඊට පස්සේ මම ගාව තියෙනවා කලින් ගත්තු මලක හැඩයක්. අපි ඒක මෙතනින් ගිහිල්ලා import කරගමු. ඒක මම මෙතෙන්ට ගෙනල්ලා දැන් import කරා. ඊට පස්සේ මේක අපි වෙනම trace කරගමු. ඒක යනවා මම trace bitmap කියන එක යටතේ outline trace එකේ logo කියන එකට. ගිහිල්ලා මෙතනින් ඔයාලට ඕන නම් smooth එක corner smooth එක ඕන දෙයක් මෙතනින් හදා ගන්න පුළුවන්. පේනවනේ ඔයාලට corner smooth එක වෙනස් කරාට පස්සේ මේ මෙතන මේ තියෙන corners වල ස්මූත් එක වෙනස් වුණා. ඒක නිසා ගොඩක් වෙනස් වුණ නිසා මේක අඩු කරගන්නවා. දැන් මේ උඩ තියෙන පින්තූරෙත් එක්ක මේ මෙතන යට ට්‍රේස් වුණ ඉමේජ් එකේ ගැටලුවක් නැහැ. මම ඒක නිසා ඕකේ කරගන්නවා. හරි. අපිට ට්‍රේස් දැන් ලෝගෝ එක ට්‍රේස් වෙනවා. මම මේක වෙනම shift එකත් එක්ක mouse එකෙන් ගෙනල්ලා මේක වෙනම drag කරනවා. ඒක කළා මේ පරණ ඉමේජ් එක මම delete කරනවා. හරි. ඊපස්සේ මම මේ ලෝගෝ එක ගෙනල්ලා මෙන්න මේ හරියෙන් ඉතර වගේ තියෙනවා. ඊට පස්සේ මේ hotel කියන එකේ font එක අපි මාරු කරමු. මේකට අපි ටිකක් හීනි font එකක් දාමු. මෙන්න මේක වගේ. එක ගෙනල්ලා මෙන්න මේ හරියෙන් වගේ තියමු. මේ flower කියන එක මේ හරියට ගමු. අරන් ඉවරලා මේකට අපි font එකක් තෝරගමු බලන්න. අපි තව ටිකක් උඩට ගිහිල්ලා බලමු font එකක්.
අපි තව චුට්ටක් පල්ලෙහාට යමු ගන්න. ඒකට ගැලපෙන ෆොන්ට් එකක් හොයාගන්න. හරි. අපි මේක දෙමු. මේක ගෙනල්ලා මම මේ හරියෙන් වගේ තියනවා. ආයි මේ දෙකම ගෲප් කරලා ගෙනල්ලා උඩින් තියනවා. මේ මල මේ හරියට විතර ගියමු. ගෙනල්ලා මේ මලට ඕන නම් අපිට ග්‍රේඩියන්ට් එකක් දෙන්න පුළුවන්. මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මෙන්න මේක ක්ලික් කරනවා. ඊපස්සේ මම මෙතෙන්ට පාටවල් දෙකක් තෝරගන්නවා. නිලුයි, තද නිලුයි, තව ලයිට් කලර් එකකුයි. ඊළඟ ඕකේ කරනවා. ඊට පස්සේ අපි මේකට දෙමු මේ මෙතන තියෙන කලර් පැලට් එකෙම තෝරගමු. මේ නිල් පාටත් එක්ක ටිකක් ගැලපෙන කලර් එකක් දෙමු. මම මේ ලෝගෝ එක මේ මල නිල් පාට දැම්ම හින්දා මේ නිල් පාටින්ම මේ හොටෙල් කියන ලෝගෝ එකක් දානවා. මේක ටිකක් උඩින් තියා ගන්නවා. මේකටත් අපි ග්‍රේඩියන්ට් එකක් දෙමු. එතනින් පුළුවන් ඕන විදිහට මේ අකුරට එන්න ඕන විදිහට මේක එතනින් ඇඩ්ජස්ට් කරලා හදාගන්න. හරි. දැන් පේනවනේ ඔයාලට. මෙන්න මේ විදිහට තමයි සරලවම ලෝගෝ එකක් CorelDraw software එකෙන් හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේක ගෲප් කරගෙන ගන්නට එන්ලාර්ජ් කරගන්නවා. හරි. ඊට පස්සේ මේක සේව් කරගන්න යා. ෆයිල් ගියා. save as ගියා. desktop එකට මම සේව් කරගන්නම් දැනට. දෙනවා මම ෆයිල් නේම් එක හැටියට flower hotel flower කියලා. ඊට පස්සේ මෙතනින් ඔයාලට ෆයිල් version එක ඕන විදිහට අඩු කරගන්න පුළුවන්. මම අඩු version එකකට දෙනවා 12 වගේ. ඊට පස්සේ දීලා මේ විදිහට සේව් කරනවා. හරි. ඉතින් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බ වෙමු.